ආ. මිස් එක තියෙනවා. මේ මොකද්ද? ඒක මිස් එක ඔක්කොම කලවා. මේක වැරළුද? ආ. මේකත් මේ මෙරළු සුදු පාට එකක් මේක. ගම් මිස් දාලා තියෙනවා. සුදු වැරළු. ගම් මිස් දාලා. මේක අඹ. මේක අඹ. අඹ කීයද? අඹ 150. 150. අන්නාසි. අන්නාසි. ආ ඒවත් 150. අන්නාසි මේ මිරිස් දාලාද? නෑ දාලා නේද ඉන්නේ. ආ. එතකොට අම්ම මෙහෙ කොහෙද ඉන්නේ මෙතන? අවද? මේ හරියට අත්තිරිය කියන්නේ නේද? අත්තිරියද? අත්තිරිය කීස් එක ගාව. ආ. අවුරුදු 15ක්. ආ? 15ක් අවුරුදු. අවුරුදු 15ක්? ඕ මෙතන. අඹයි මේකයි විතරයිද? ආස්කාර කලවල පැලපී කියන්නේ අර පොල් වල තියෙන්නේ. ආ? ඒවත් විකුණනවා. ඒව දැන් නෑ ඉවරයි. මේ දවස් 7ම වෙනවද මෙතන? නෑ මහත්තයා සෙනසුරාදා ඉරිදා ඊතර එන්නේ. සෙනසුරාදා ඉරිදායි. ඔව්. ඉතින් දවසකට මේ ඔක්කොම මේ විකුණන්න පුළුවන්ද ඔක්කොම? ඉතුරු වෙනවා. ආ? ඉතුරු වෙනවා. හොඳ දවසුත් තියෙනවා නරක දවසුත් තියෙනවා. එක දවසකින් මේ ඔක්කොම සේල් කරන්න පුළුවන්ද? එක දවසකට බෑ ඉතුරු වෙනවා. ඉතුරු වෙනවද? ඔව්. ඒක අපරාධ වෙස් නේ ඔයාලට. ඔව් ඉතින් මේවා තියාගන්න පුළුවන්. වෙන මේ ආ තියාගන්න පුළුවන්. අම්ම තියාගන්න බෑ. බෑ මේවා බෑ. මේ කලවම් එකක් මේකත් බෑ. ආ. අනිත් වෙරළු විතරයි තියාගන්න. දියුල් තියෙනවා ඒක අද ගෙනාවේ නෑ. හරි අම්ම මම ගිහින් එන්න. හොඳයි. හරි.